ඇය ආහාර ගනිමිනුයි හිටියේ. එක්වරම ඇය වෙත ආව නන්නාඳුනන පුද්ගලෙක් තමන්ටත් කෑම ටිකක් ලබා දෙන්නයි බැගෑපත් වෙනවා. මනුස්ස හදවතක් තියෙන කෙනෙක්ට ඒ වගේ ඉල්ලීමක් නැහුණා වගේ ඉන්න පුළුවන්ද? ඇය කෑම භාජනේ පියනට කෑම ටිකක් බෙදනවා. ඒ අර පුද්ගලයාට දෙන්න. ඒ විතරක් නෙවෙයි, ඇය කෑම කන්න පාවිච්චි කරපු කූරු දෙකත් දෙකට කඩනවා ඔහුට දෙන්න. ඒත් බලන්න ඇය කරපු දේ. පියනට බෙදාගත්ත ටික ඇය තියාගත්තා. කෑම ගොඩක් තිබුණු භාජනය ඔහුට දුන්නා. දන් දීම කොයි තරම් ලස්සනද? සමහර කැපකිරීම් මේ ලෝකෙ කොයි තරම් ලස්සන කරනවද? තමන්ට මදිපාඩු වුණාට කමක් නෑ, ඒත් තවත් මනුස්සයෙක්ගේ බඩ පිරෙනව නම් ඒ තරම් දෙයක් තියෙනවද? ඇයි හිතුවේ එහෙමයි? ඉතින් අපිත් දන්නවා, ඔබත් හිතන්නේ එහෙමයි. ජීවිතේ කොතැනකදි හරි අසරණ ජීවිතයක් අතපාගෙන ආවොත් තමන්ට තියෙන දෙයක් තියෙන හැටියට දන් දෙන්න. කවදාකවත් ඒකෙන් ඔබට පාඩුවක් සිද්ධ වෙන්නේ නෑ කියන වග මතකයේ තියාගන්න. මේ ප්‍රවෘත්ති හැබැයි වෙනස්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.